හෙලෝ ඉතින් කොහොමද යාළුවනේ? අද මං ගෙනාවා ෆ්‍රී ෆයර් එකේ තියෙන රහස් ට්‍රික් තුනක්. ඒ තුන බලන්න කලින් අපේ channel එක subscribe කරලා ඉන්න. මේ ගේමින් රාජපක්ෂගේ පළවෙනි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක බලන යාළුවන්ට සුපිරි වාසියක් වෙන්න යන්නේ. ඕගොල්ලන්ගේ ID එක දාලා කමෙන්ට් කරොත් පළවෙනි කමෙන්ට් එකේ තියෙන කෙනාට ගිෆ්ට් එකක් දානවා. ඒ මේක හරි නැත්තම් මේක හරි මේක හරි. ඒ තුනෙන් එකක් තමා ගිෆ්ට් කරන්නේ. යාළුවනේ අපි පළවෙනි ට්‍රික් එකට යන ගමන් ඉන්නේ. මට හිතෙන්නේ නම් මේක ඕනම මෝඩයෙක් දන්නවා. ප්ලැටිනම් උන් තමා මේවා ගොඩක්ම දන්නේ. සිල්වර් උන් නම් දන්නේ නෑ. ප්ලැටිනම් එහා ඉන්න උන් තමා දන්නේ ගොඩක්. මේ තියෙන්නේ මේක මේ අපි ඒකටම ජිප් එකක් ගෙනල්ලා හරි කාර් ටිකක් හරි ගෙනල්ලා හරි මෙතනින් දාගෙන වෝල් එකක් ගහන් හරි මේ නගින්න ඕනේ මේ මං කරන විදියට. එහෙම කරොත් මෙතෙන්ට ගිය හැකි. මෙන්න ප්‍රතිඵල නිකුත් වුණා. මේ පේනව නේද? යටින් එනිමින්ට ලේසියෙන්ම ගහගත්ත හැකි. ඔන්න යාළුවනේ දෙවෙනි ට්‍රික් එක. මෙන්න මෙතන තියෙන්නේ. මේකට නම් කාර් ඕනේ නෑ. මේ අස්සේ තමයි රින්ගන්න තියෙන්නේ. ඕගොල්ලන් ගෙවල් කබඩ් අස්සේ රිංගොත් දූවිලි ඒවා මේවා නැත්තම් පොඩි ප්‍රශ්න එහෙම ඇති. මේකේ එහෙම ප්‍රශ්නයක් නෑ. මොකද අපි නෙමෙයිනේ ඔය කබඩ් එක අස්සේ ඉන්නේ. CS rank වලට සුපිරියටම ගැලපෙන තැනක් ඈ. මේක තමා තුන්වෙනි ට්‍රික් එක. මේක ගැලපෙන්නෙම CS rank වලට. ඔයා CS ගහනවා නම් මේ ට්‍රික් එක භාවිත කරන්න. එහෙනම් මෙන්න මෙතන තියෙන්නේ. මේ අපි මේ පැත්තෙන් මෙහෙම නැග නැග ඉන්න ඕනේ. නැගලා එක සැරේම හරි හයියක් අරන් මෙන්න මෙතෙන්ට පයින්න ඕනේ. පැනලා එතෙන්ට වෝල් එකක් ගහලා හේත් වෙලා එහා පැත්තේ ඉන්න උන්ට ගහන්න ඕනේ. හරි යාළුවනේ මට ඔයගොල්ලන්ට පෙන්නන්න තියෙන ට්‍රික් තුනම ඉවරයි. ඉතින් අපේ channel එක subscribe කරන්න, බෙල් අයිකන් එක පුළුවන් නම් ඔන් කරන්න. ඕක ඔන් කරේ නැතත් අවුලක් නෑ. හැමදාම අපේ වීඩියෝ බලන්න. එහෙනම් බයි..